හයිබෝයි දෙදස් දහය අපොස සාමාන්‍ය පෙළියන ආදල්දිය දුවදරුවන්ට විශේෂ පණේදයක් අපි බලංගොඩ නැනසල හැමදාම විශේෂ දෙයක් කරනවා අපි මේ ඉගෙන ගන්න දුවදරුවන්ට අපි තීරණය කරා මෙවර ඔයගලන් විභාගය සඳහා උදව්වක් කරන්න මේ සඳහා අපි සම්බන්ධ කරගත්ත මානව හැකියා සංවර්ධන විශේෂඥ සනත් ගමගේ මැතිතුමා එතුමා ඔයගලන්ට දෙන උපදේශයක් මෙවර සාමාන්‍ය පෙළ විභාගය සමත් කරගන්න ගොඩදාගන්න මෙන්න මේ උපදෙස් ටික පිළිපදින් අපි ඒ සඳහා ඔබ අතර ලබා දුන්න මෙම CD පිටේ ඔබ විභාගයට යාමට දින දෙක තුනකට පෙර දිනපතා උදේට අහන්න එයින් ඔබට විශේෂ යමක් ගන්න පුළුවන්කම ලැබෙයි ඒ අමතර ඊට අමතරව දෙමව්පියන්ට මේක ෆයිදයක් තියෙනවා මේක අම්මට අතරත් බලන් සලස්සන්න අපිට අවබෝධ වුණා විභාගය සඳහා උදව් කරන පිරිස සාමාන්‍යයෙන් අඩුයි අපි නැනසල් සමාජ සත්කාරයන් බොහොම යෙදිලා ඉන්න අතරතුර විභාගය සඳහා යම් කිසි උපකාරයක් කරන්න සූදානම් තමයි මේ වැඩි ආරම්භ කරේ මම ආරාධනා කරනවා ආදරණීය දුවදරුවන්ට මේක බලන්න ඔබගේ විභාගයේ ජයග්‍රහණය කරන්න අපි ඔබට ශක්තියක් වෙන්න සූදානම් අපි නැනසලේ තේමා පාඩයත් We Nature Your Future අපි ඔබේ අනාගතය සඳහා උදව් කරන්නට සූදානම් අපි ඔබේ අනාගතය බාර ගැනීමට සූදානම් ඒක නිසා එම තේමාවට සරිලන ආකාරය දෙයක් තමයි මේ දෙන සූදානම් තියෙන්නේ ඉතින් මෙතෙන් සිට ඔබට අවකාශය ලැබෙනවා අපගේ විශේෂඥ සම අපගේ විශේෂඥ ගමගේ මැතිතුමා එතුමාගේ උපදෙස් පිළිපදින ඔබට ජයග්‍රාහී ප්‍රතිඵලයක් දකින්නට හැකියාව ලැබේ